අද අපි කතා කරන්න යන්නේ ලෝකේ මිලියන ගණනක් මිනිස්සු කියවපු පොතක් ගැන. ජීවිතය ගැන ගොඩක් දේවල් උගන්වන පොතක් නේද? ඔව් සීයේ. ඒ තමයි The Alchemist. ඔහුට හැමදාම එකම හීනයක් පේනවා. දුර රටක නිදානයක් තියෙනවා කියලා. ඒ හීනය හොයාගෙන ඔහු ජීවිතේ ලොකු ගමනක් යනවා. ඒක ඇත්තටම සිත් ගන්නා සුළුයි. මේ පොත ලියලා තියෙන්නේ පවුලෝ කොଏලෝ. මේක සාමාන්‍ය නොවල් එකක් නෙමෙයි පුතේ. මිනිසුන්ට තමන්ගේ සිහින පසුපස යන්න හයිය දෙන මාස්ටර්පීස් එකක්. එතකොට කතාව තියෙන්නේ කා ගැනද? සැන්ටියාගෝ කියන තරුණ ගොපල්ලෙක් ගැන. ඔහුට හැක් පුතේ. ඒත් ඔහු තේරුම් ගන්නවා ජීවිතේ ඇත්තම ට්‍රෙෂර් එක මුදල් නෙවෙයි කියලා. අත්දැකීම් මිනිස්සු සහ තමන්ගේ හදවත ෆලෝ කරන එක තමයි වටින්නේ කියලා. වාව්, ඒක නම් ගැඹුරු මැසේජ් එකක් සීයේ. මුලින් පෝචුගීස් ලැන්ග්වේජ් එකකින් ලියලා පස්සේ ඉංග්‍රීසි ඇතුළු ලෝකයේ භාෂා ගොඩකට ට්‍රාන්ස්ලේට් කරලා තියෙනවා. ඒ නිසා තමයි ලෝකයේ හැමෝම මේ පොත ගැන කතා කරන්නේ. මේ පොතේ ඇතුල් පිටුත් ලස්සනයි නේද? ඔව් පුතේ. ඉංග්‍රීසි සෙරිෆ් ෆොන්ට් එකකින් ක්ලීන් විදිහට ලියලා තියෙනවා. පේජස් 170 190 අතර තියෙනවා. මේ පොතේ තියෙන ලොකුම මැසේජ් එක තමයි ඔයා හදවතින්ම දෙයක් කැමති නම් මුළු ලෝකයම ඒක ලබා දෙන්න උදව් කරනවා. සීයේ මේ පොත කියවන්නම හිතෙනවා දැන්. ඔයාත් මේ ඇමේසිං ජර්නි එක කියවන්න කැමති නම් දැන්ම ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. වැඩි විස්තර සහ ඕඩර්ස් සඳහා මේ ෆෝන් නම්බරයට කොන්ටැක්ට් කරන්න 076 310 067. ඔයාත් මේ ඇමේසිං ජර්නි එක කියවන්න කැමති නම් දැන්ම ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. වැඩි විස්තර සහ ඕඩර්ස් සඳහා මේ ෆෝන් නම්බරයට කොන්ටැක්ට් කරන්න 0763 150 627.